ගයිස් මං අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ Ansel S3000 කියන මේ ගැජට් එකෙන් වැකියුම් ලීක් එකක් හොයාගන්න හැටි. මගේ මේ වාහනේ හොයාගන්න අමාරු වැකියුම් ලීක් එකක් තිබුණා සෑහෙන කාලයක් තිස්සේ. ඒක දැනෙනවා මට බ්‍රේක් එහෙම ටිකක් මදි. එහෙම ප්‍රශ්න වගේක් තිබුණා. මෙන්න මේ අයිටම් එකෙන් හොයාගන්න පුළුවන්. මේකට කරන්නේ මෙන්න මෙතනින් මේ කඩවල ගන්න තියෙන බේබි ඔයිල්. ඔය බේබි ඔයිල් ටිකක් දාන්න තියෙන්නේ දාලා ඊට පස්සේ මේකෙන් කරන්නේ ඒ ඔයිල් එක රත් කරලා ප්‍රෙෂර් කරලා ඉන්ජෙක්ට් කරනවා. දැන් මම කරන්නේ දැන් මේ බටයක් එනවා මෙතන. ඉතින් මේ බටේ මේ වැකියුම් ලයින් එකෙන් දෙනවා ඇතුළට. එහෙම කරලා ප්‍රෙෂරයිස් කරලා ඒ එතකොට ස්මෝක් එකක් ක්‍රියේට් වෙනවා. මම පෙන්නන්නම්. දැන් මේක ඔන් කරන්න තියෙන්නේ මෙහෙම. බැටරි එකෙන්ම තමයි පවර් කරලා තියෙන්නේ. වාහනේ බැටරි එකෙන්ම පවර් කරන්න පුළුවන්. මෙතන පේනවා දැන් ස්මෝක් එකක් එනවා. බටන්ස් දෙකම ඔන් කරාම ටිකක් වෙලා යනවා ස්මෝක් එක රත් වෙලා ස්මෝක් ප්‍රොඩියුස් වෙන්නේ. හරි. ඔය පේනවා දැන් සිස්ටම් එකේ ලීක් එකක් නැත්තම් මෙහෙම ප්‍රෙෂර් එක වැඩි වෙන්න ඕන. ප්‍රෙෂර් එක වැඩි වෙන්නේ නැහැ කියන්නේ කොහේ හරි ලීක් එකක් තියෙනවා. ටික වෙලාවකින් දැන් පේනවා ඇති ඔයගොල්ලන්ට ස්මෝක් එක එනවා මේ බටෙන්. මේ ඉතින් සුදු පාටට ස්මෝක් එක යන්නේ. දැන් මේක මම කනෙක්ට් කරනවා මගේ වැකියුම් ලයින් එකට. හරි. මෙහෙම වැකියුම් ලයින් එකට කනෙක්ට් කළා. දැන් මේ ප්‍රෙෂරයිස් ස්මෝක් යනවා සිස්ටම් එක දිගේ. දැන් අපි සිස්ටම් එකෙන් කොහෙන් හරි ස්මෝක් එනවා නම් දැන් ප්‍රෙෂර් එක වැඩි වෙන්නේ නැහැ. ප්‍රෙෂර් එක වැඩි වෙන්නේ නැහැ කියන්නේ ලීක් සිස්ටම් එකේ කොහේ හරි ලීක්. දැන් ඔයගොල්ලන්ට පේනවා අර පැත්තෙන් ස්මෝක් එකක් වගේ එනවා. හරි. මේක දැන් බලාගෙන යද්දී පේනවද දන්නේ ස්මෝක් එක. දැන් ටික වෙලාවක් යද්දී ස්මෝක් එක පේන්න ගන්නවා. මේ ස්මෝක් එක යනවා පේනවද? එතකොට අපි ස්මෝක් එක යන්නේ කොහෙන්ද කියලා බලන්න. ටිකක් වෙලා යද්දී හොඳට ප්‍රොඩියුස් වෙනවා. දැන් බලාගෙන යද්දී මෙන්න මේ අස්සක තියෙන එන්න මේ බටේ මෙතන දැක්කද? මේ ඔතනින් තමයි ස්මෝක් එක එන්නේ. මේ පොඩි වැකියුම් බටයක් කැඩිලා තියෙන්නේ. ඔය ඔතනින් ස්මෝක් එක එන්නේ. ඕක සම්පූර්ණයෙන් පේන්නේ නැති තැනක තියෙන්නේ මේ හිඩන් තැනක තියෙන්නේ. අනිත් ඒවාට ඔක්කොම කව වෙලා හරිම අමාරු තැනක තියෙන්නේ පොඩි බටයක පොඩි ලීක් එකක් තියෙන්නේ. දැන් ඕක හදලා බලමු අපි ඊළඟට වැකියුම් ලීක් තියෙනවද කියලා වෙන තැන්වල. හෙලෝ ගයිස්, වැකියුම් ලීක් එකක් ඩයග්නෝස් කරනකොට අයිසොලේට් කළ වෙනම සිස්ටම්ස් ටික. කියන්නේ වෙනම දැන් මේක බ්‍රේක් බූස්ට් එක. හරි, මෙතන තියෙනවා ක්ලච් බූස්ට් එක. මේ හැම එකටම ඔය තියෙන ක්ලච් බූස්ට් එක. ඔතන තියෙන පොඩි ගෙඩිය. ඔය හැම එකටම වැකියුම් ලයින් යනවා. ඒකට ඒ හැම එකක්ම වෙනම චෙක් කරගන්න ඕන. දැන් බලමු මගේ වාහනේ කොහොමද තත්ත්වය කියලා. බ්‍රේක් බූස්ට් එකේ ක්ලච් බූස්ට් එකේ තත්ත්වය කොහොමද කියලා. ඒකට කරන්න තියෙන්නේ ආපහු මේ මැෂින් එකෙන්ම ලීක් ඩිටෙක්ටර් මැෂින් එකෙන්ම අපි ප්‍රෙෂරයිස්ඩ් ස්මෝක් ජෙනරේට් කරලා බලමු අපි ප්‍රෙෂර් එක වැඩි වෙනවද කියලා. ලීක් එකක් නැත්තම් සිස්ටම් එකේ ප්‍රෙෂර් එක වැඩි වෙන්න ඕන. දැන් පේනවා මේ ස්මෝක් එක ජෙනරේට් වෙනවා. දැන් අපි ක්ලච් එක බ්‍රේක් එකට දාලා බලමු. ඔයාලට පේනවා ප්‍රෙෂර් එක වැඩි වෙනවා. ඒ කියන්නේ ලීක් එකක් නැහැ. දැන් ක්ලච් එක චෙක් කරමු. ක්ලච් බූස්ට් එක. ඒකෙදිත් එහෙමයි ප්‍රෙෂර් එක වැඩි වෙනවා.